වටිනවා බොත් එක. උඹට ඔය ගෑනිත් එක්ක යාළු වෙන්න කලින්ම කිව්වනේ බල්ලෝ. තෝ ඇහුවද? යකෝ යාළු වෙද්දි හිතනවද මං දාලා යයි කියලා? උඹටත් මාව ආතල් එකක්ද? හරි හරි ඔයි දැන් ඕක ගැන හිතන්නේ නැතුව පාඩුවේ ඉන්නකෝ. අපි දැන් හොඳ කෑල්ලක් හොයාගමු. හරි. ඒකනේ කියන්නේ ඉතින් ඉවරනේ වැඩේ. මං ඒකෙන් පලි ගන්නවා. උඹට පිස්සුද බල්ලෝ? පලි ගන්නේ ඇයි? පලි ගන්නේද? පලි ගන්නේ මං ඒක එක්ක යාළු වෙච්ච දවසේ ඉඳන් සල්ලි නැති පිරිමි එක්ක ගෑනු ඉන්නේ නෑ කියලා දන්න හින්දා. ඒකිට කන්න බොන්න, යන්න එන්න, ට්‍රිප් යන්න, චුති කරන්න, ගෙවන්න, කරන්න, ක්ලාස් යන්න හැම මගුලටම මම සල්ලි වියදම් කළා. අන්තිමට මට සල්ලි නෑ කියලා ඒකේ ගියාම උඹ කියන්නේ පලි ගන්න නැතුව මොනවා කරන්න කියලාද? මට මුලින්ම හිතෙනවා අපේ ආච්චි දැම්මා ලෝකෙට මිරිස් අඹරන්න. කොහොමද ඇඹරිලා යද්දි? මේ එක්කෝ මට හිතෙනවා පිටිපස්සෙන් ගිහලා පොල්ලෙන් ගහන්න. මේ තව අයිඩියා එකක් ආවා. උඹයි මායි දෙන්නම එක්ක අහුවෙලා කරන්න ඕනි උඹ ආසත් එක්ක. මොකද්ද? උඹයි මායි දෙන්නම එක්ක අහුවෙලා ඒ කිව් උස්සලා. 14 15. මේ ඒකිට කරන්න තව සුපිරි වැඩ 15ක් මං නෝට් කරලා තියන් ඉන්නේ. දැන් තෝ අවුරුද්දක් තිස්සේ ඉඳන් කියනවා කියනවා කියන ඉවරයක් නෑ. තෝ දැන් ඔය කියන එකක්වත් කරාද හරියට? ඔය පොඩ්ඩක් ඉන්නවකෝ ළඟදිම සුපිරි වැඩක් කරනවා. උඹ ඔය කියන මගුල් කරන්නෙත් නෑනේ. තේරුමක් නැති වැඩක් කරපන්කෝ. මේ සයිට් එකට සල්ලි දාලා ගේමක් කතා කරන්න එපා. ඒක නම් ආයි බෑ. එතනත් තනිකර ගෑනු වගේ තමයි රැවටිල්ල. මතකද එකපාරකුත් සල්ලි දාලා? සල්ලිත් නෑ ඌත් නෑ. එපා. යකෝ කැෂ් ඒජන්ට් 20 ඉන්නේ. හොඳ විශ්වාසයකුත් තියෙනවානේ. අනික රැවටෙන්න ඕනෙත් නෑනේ. ඔයාට හොඳ විශ්වාසයක් වගේම වගකීමක් ඇතුව කැෂ් ඩිපොසිට් වගේම විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන්. ලංකාවේ යන්න පුළුවන් හොඳම තැන කැෂ් ඒජන්ට් 20 ගෲප් එක. ඒ වගේම මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන පළවෙනි ලින්ක් එකෙන් ගිහිල්ලා කැෂ් ඒජන්ට් 20 ගෲප් එකට ජොයින් වෙන්න. එයාලගේ ගෲප් එකට ජොයින් ලයින් මෙම්බර්ස්ලාට මාස් පතා තෑගි දිනා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙයාලගේ තියෙන විශේෂ කාරණාවක් තමයි ඊසි කැෂ් or bank transfer හරහා රුපියල් 200 ඉඳලා ඉහළට ඕනෑම ගාණක් ඩිපොසිට් වගේම විත්ඩ්‍රෝල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙල් සයිට් එකට රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක දාන්නත් අමතක කරන්න එපා. ඔයාලට විශේෂ වට්ටම් දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගිහින් එන්නම්. බයි බයි..